හැමෝම දන්න Canva එකේ Pro Features නොමිලේ පාවිච්චි කරන ක්‍රමයක් ගැන කතා කරමු මේ වීඩියෝ එකෙන්. හායි, සුපිරිම දවසක් වේවා. Harzha Tech YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔයා Canva ගැන අහලා දැකලා පාවිච්චි කරලා මොනියම් හෝ ක්‍රමයකට Canva ගැන දන්නවා ඇති. ඒකනේ ඔයා thumbnail එක දැකලා වීඩියෝ බලන්න ආවේ. තවමත් Canva එක ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අහගන්න. Canva කියන්නේ පට්ටම graphic design tool එකක්. ඒකෙන් professional මට්ටමේ වැඩක් වුණත් කරගන්න පුළුවන්. Taman හිතන පතන විදිය අනුව මේකෙන් banners, YouTube thumbnail, social media post, poster, වීඩියෝ වගේ තව ගොඩක් දේවල් හදන්න පුළුවන්. CV එකක් වුණත් හදාගන්න පුළුවන්. කෙටියෙන්ම කියනවා නම් Photoshop වලින් කරන දේම simple විදියට Canva වලින් කරගන්න පුළුවන්. ඒත් Canva free version එකේ එක limitation තියෙනවා. Canva එකේ pro plan එකක් තියෙනවා. pro version එකේ tool පාවිච්චි කරන්න සල්ලි ගෙවන්න වෙනවා. ඒගොල්ලෝ අපිට නිකන් දෙන්නේ නැහැ. ඉතින් කතන්දරේ මේකයි. අද කියලා දෙන්න යන්නේ Canva pro version එකේ features නොමිලේ පාවිච්චි කරන පොඩි trick එකක් ගැන. එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මගින් රැකපැනලා comment section එක පජාත කරන්න නම් එපා පුතෝ. Canva pro version එකේ special features ගොඩක් තියෙනවා. design template, high quality image, animation මේ වගේ හුඟක් දේවල් Canva Pro එකේ තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ Canva Education plan එකට register වෙන එක. මේකෙන් Canva Pro features 90%කට වඩා ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයා බලනවා ඇති Canva free version එකක් ගැන කිව්වා. ඊට පස්සේ pro version කතන්දරයක් කිව්වා. මූ මේ පාර Canva Education platform එකක් ගැන දොඩවනවා. අපි ඒකත් දැනගෙනම වැඩේට බහිමු. මේකෙන් සිද්ධ වෙන්නේ ටීම් එකක් හෝ ගෲප් එකක් විදියට Canva use කරන්න දෙන එක. සාමාන්‍යයෙන් මේවා කැම්පස්, පාසල්, අධ්‍යාපන ආයතන වගේ තැන්වලට ටීම් එකක් විදියට වැඩ කරන්න ඉඩ ප්‍රස්තාව සලසා දෙනවා. Canva ආයතනය ලෝකයේ ඉගෙන ගන්න අය වෙනුවෙන් නොමිලේ Canva Education platform එකකට රෙජිස්ටර් වෙන්න අවස්ථාව උදා කරලා දීලා තියෙනවා. මේකේ රෙජිස්ටර් වෙන්න නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අධ්‍යාපන ආයතනයේ වෙරිෆයි කරපු ඊමේල් එකකින් රෙජිස්ටර් වෙන්නම ඕන. ඒගොල්ලෝ අධ්‍යාපන ආයතනයක් කියලා සනාථ කරගත්තට පස්සේ verified educator එකක් විදියට free Canva for education account එක හදාගන්න අවසර දෙනවා. උඹලගේ හුරතල් නම් වලින් තියෙන Gmail address වලින් register වෙන්න බෑ කියලා මතක තියාගන්න. එක ටීම් එකකට ගුරුවරුන් සහ ශිෂ්‍යයන් උපරිම 3000ක් වෙනකම් වැඩ කරන්න පුළුවන්. හරි, දැන් අපි ඒකත් දැනගත්තා. අපි දැන් කතා කරන්න යන්නේ මේ අධ්‍යාපනය සඳහා පමණක් නොමිලේ දෙන Canva Education platform ටීම් එකක් ඇතුළට රිංගන එක. කොහොම හරි කරලා Canva Education platform එකට join වුණා නම් Pro version එකේ features 90%කට වඩා අපිට නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම Canva Pro free trial period එක active කරගන්නත් පුළුවන්. Canva වල දින 30ක trial version එකක් තියෙනවා. මගේ recommendation එක නම් Canva Education version එක එකවර active කරගන්න එක වාසිසහගතයි. Canva Pro වල ඇති template, background remover, premium icon, high quality images, animation ඔක්කොම පාවිච්චි කරන්න පුළුවන් Canva Education version එකේදී. ඇති නේද විස්තර කරා. අපි බලමු දැන්වත් කොහොමද මේක free try කරන්න කියලා. මුලින්ම අපි Canva app එක open කරගෙන බලමු. ඔයාලට මේක PC එකකින් වගේම tablet එකකින් කරගන්නත් පුළුවන්. අපි YouTube thumbnail කියන එකට ගිහින් බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේ thumbnail වල Pro කියලා යටින් පොඩියට වැටලා තියෙනවා. මේ Pro කියලා වැටලා තියෙන ඒවා පාවිච්චි කරන්න පුළුවන් Pro version එකට විතරයි. ඔයාලට මේක කරලා පෙන්නන්න ඕන නිසා මම අලුත් account එකක් හදාගත්තා. දැනට මේක free account එකක්. දැන් ඔයාගේ app එක close කරලා දාන්න. ඊට පස්සේ ඔයා යන්න ඔයාගේ web browser එකට. web browser එකේ search කරන්න Canva Pro කියලා. Canva නෙවෙයි Canva. දැන් search දෙන්න. search result එකේ උඩින්ම පෙන්නයි bingo tingo කියලා website එකක්. අන්න ඒ link එක click කරලා website එක ඇතුළට යන්න. දැන් ඔයා site එකේ පහළට යනකොට ඔයාට බලා ගන්න හම්බෙයි how to use Canva කියලා post එකක්. ඒ post එක click කරලා ඒක ඇතුළට යන්න. දැන් ඔයා ඒ web පිටුවේ පහළටම යන්න. ඔයාට බලා ගන්න පුළුවන් වෙයි download කියලා තැඹිලි පාටින් button එකක් තියෙනවා. දැන් ඔයා ඒ download button එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයා වරන් එයි මේ වගේ interface එකකට. මෙතනත් get here කියන එක click කරන්න. දැන් ඔයාට එක වර්ගයේ ඇඩ්වර්ටයිස්මන්ට් පෙන්වන්න ගනි.
ඒ ඇඩ්වර්ටයිස්මන්ට් පෙන්වන වාරයක් ගානේ ඔයා බැක් දෙන්න. ඔයාගේ Canva app එක ඕපන් වෙනකන් get here බටන් එක ඔබන්න. දැන් ඔයාට මේ වගේ මැසේජ් එකක් එයි. ඒකේ join team දෙන්න. මෙතනදී කියන්නේ ඒ ටීම් එකට කට්ටිය ගන්න සම්පූර්ණයි කියලා. කට්ටිය ෆිල් වෙලා තිබුණොත් ඒ ටීම් එකට join වෙන්න බෑ ඔයාට. හදිසියේ හරි ඔයාටත් එහෙම දෙයක් වුණොත් පැය කීපයකට පස්සේ නැවත try කරන්න. 1 hour later. හරි අපි නැවත try කරලා බලමු. නැවතත් බින්ගෝ ටින්ගෝ සයිට් එකේ පහළටම ගිහින් download button එක හොයාගෙන ඒක click කරන්න. නැවතත් get here දෙන්න. ඇඩ්වර්ටයිස්මන්ට් පෙන්වන වාරයක් ගානේ නැවත back ගිහින් get here දෙන්න. get here click කරලා Canva app එක open වෙනකම් වැඩේ දිගටම කරගෙන යන්න. ඔන්න දැන් අපේ Canva app එක open වුණා. දැන් join team කියන බටන් එක click කරන්න. දැන් අපේ වැඩේ සාර්ථකයි. දැන් බලමු Canva app එකේ මොනවද සිදුවලා තියෙන වෙනස්කම් කියලා. මම ආයෙත් YouTube thumbnail කියන එක උඩ click කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් Pro කියලා වැටලා තිබුණු හැම එකටම EDU කියලා වැටලා තියෙනවා. දැන් මේ ඕන ටෙම්ප්ලේට් එකක් ඔයාට කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයාට මතකද කලින් free version එකේ මම Pro ටෙම්ප්ලේට් එකක් try කරා. මම free version එකේ හිටපු නිසා මට ඒගොල්ලෝ ඒක try කරන්න දුන්නේ නැහැ. අපි දැන් බලමු ආයේ ඒකම try කරලා. මෙන්න මේ ටෙම්ප්ලේට් එක තමයි මම කලින් පාරක් try කරේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එතන Pro වෙනුවට EDU කියලා වැටලා තියෙනවා. බලමු මේ ටෙම්ප්ලේට් එක අපිට එඩිට් කරන්න දෙනවද කියලා. කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට මේ ටෙම්ප්ලේට් එක එඩිට් කරන්න පුළුවන්. ඔන්න අද වීඩියෝ එකෙන් Canva Pro features free පාවිච්චි කරන විදිහ ගැන කතා කරා. ඔයාට දැන් Canva Pro features use කරලා creative content නිර්මාණය කරගන්න පුළුවන්. හැබැයි Canva term and policies follow කරන්නත් අමතක කරන්න එපා. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? හිත ඉන්නේ නැතුව like කරලා comment එකක් දාන්න. ඔයා ටෙක් ගැන උනන්දු කෙනෙක් නම් Harzha Tech YouTube channel එක අනිවාර්යෙන් subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. ඉස්සරහට ලොකු වැඩක් කරමු. එහෙනම් ගිහින් එන්නම්. මං Harzha. Good day.